දියණියක් අතර තියෙන බැඳීම මෙතෙක්යි කියලා නිම කරන්න බෑ. ඉතින් පසුගියදා සිදු හදිසියේ අනතුරු නිසාවෙන් මෙමෙදිට කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබුමින් සිටින ජැක්සන් ඇන්තනී මහතා නැති සොවින් කල්ගෙවන මාධවී ඇන්තනී මුහුණු පොතේ තිබූ අතිශය සංවේදී සටහනයි මේ අපි ඔබ වෙත ගෙනින්නේ. නවෙන්නේ කොහොමද අපච්චි එනකම් මං එහෙම මලේ නැටත් එහෙමයි මගේ ලෝකේ කඩන් වැටෙද්දිත් මං ගණන් ගත්තේ නැහැ. මං ආඩම්බරයිලු චූටි කාලෙත් අම්මගේ යාළුවෝ මට විහිළු කරද්දි මං කිව්වලු දන්නවද මගේ අපච්චි කවුද කියලා. මං ජැක්සන් ඇන්තනිගේ දුව. ඒ මගේ ආරක්ෂාව, මගේ සුරේ, මගේ ශාන්ති කර්මය, මගේ හයිය. මං පුතාට ඉන්නවා කියන කෙනෙක් හිටියා. හිතරිදුනාම හදන්න මේ වයසේදීත් ලෙඩ වුණාම මං එක්ක ස්පිටාලේ යන්නත් රට ගියාම අප්පච්චිට කිසිවක් නොගෙන සූට්කේස් පිරෙන්න අපිට තෑගි ගේන්නත් බඩගිනි නැතුවත් ආසාවට කඩිචෝරු ගෙනත් දෙන්නත් ඉස්සර ඉඳලා අප්පච්චි ගෙදරෙද්දී අපි දුවනම ඉස්සරහට මොනාගෙන කියාගෙන යෝගට්, ලොකු කිකස්, උළුඳු වඩේ, තලගුලි, බූන්දි, පුහුල් දෝසි මං කෑම දාස අප්පච්චිගේ. මේ පොල්ලෙල්ලා කිව්වත් රහයි කියලා මට කියලා කෑම හදාගන්න ආසයි නේද? අනික අය යාළු එක්ක එළිය සෙට් වෙද්දී අප්පච්චි ආස ගෙදර අපි එක්ක සෙට් වෙන්න, කන්න බොන්න, සින්දු කියන්න, දරු සුරතල් බලන්න. ඕ මං අවුරුදු 20න් මෝඩ වැඩ කරද්දී කීනින්වත් නොකරපු වැරදි කරා කියලා යාළුව එක ජෝඩු කළා. ඉරිසියාකාර අවලම් මිනිස්සු එයාටත් එක්ක පද හදද්දීත් මම කටුසු කරේ රත්තරම් මදිද්දීත් මාව බදාගෙන වාතේ කිව්වේ ආදරේ නිසා බව දන්නවා. ගෙනගෙන සිංදු කියවගත්තේ මුළු ICU එකටම ඇහෙන්න ආඩම්බරෙන් අය අරින්නත් එක්ක බව අපි දන්නවා. හිතයට මතක පොතේ පිටුමත සිහින පිරේ. මං ආසමේ කෑල්ලට 25කට වඩා මං මේක කිව්වා. අපි තමයි අපිව දන්නේ. දුවට එන්න කියන්න අන්තිමට කිව්වේ එහෙම ඇයි කියලා මං දන්නවා. අදටත් මං ඉන්නේ අඳුරේ ලොකු බයක. නැගිටින්නකෝ අපච්චි පාළුයි. තාමත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ දැන් ඔබට නරඹන්න පුළුවන්.